Hello everyone, welcome back to my YouTube channel. මේ දකින ලස්සනම ලස්සන ජලාශය තමයි ලොක්ගල් ඔය ජලාශය. මේ ජලාශය පිහිටලා තියෙන්නේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයේ තමයි. බදුල්ල මහියංගනය ප්‍රධාන මාර්ගයේ යනකොට තමයි මේක දකින්නට තියෙන්නේ. ඔයාලා දන්නවද ලොක්ගල් ඔය ජලාශයේ විශේෂයෙන්ම දැකිය හැකි ලක්ෂණය මොකක්ද කියලා? මේකේ පියානෝ කී හැඩය ඇති වාන් නිර්මිතයයි. එමගින් වැඩි ජල ප්‍රමාණයක් පිට කිරීමේ හැකියාවක් තියෙනවා. ඈතින් පෙනෙන කඳු පන්තිත් ස්වභාවික ලස්සනක් ජලාශයට එකතු කරනවා. ජලාශයේ බැම්මෙහි නැරඹුම් ස්ථානයකුත් තියෙනවා. ඉතින් ඔයාලට ෆොටෝ ගන්න, විවේක ගන්න එහෙමත් පුළුවන්. මේ ළඟම පොලිස් කැම්ප් එකකුත් තියෙනවා. එයාලා තමයි ඔය යන්නේ ඉතින්. රමණීය, මනස්කාන්ත, මනරම් අම්මෝ ඉතින් අපේ ලංකාව ගැන කියන්න තියෙන වචන ගොඩ නේද? ස්වභාව දහමෙන් එන සුළි සුළං වැදෙමින් මෙතනින් යන්න ඔයාලත් එන්න ඉතින්. ඉතින් මගේ සුද්දි මැණිකත් දැක්කා නේද මේකේ තියෙන ලස්සන? ඔව්. එහෙනම් අපි කියමු නේද? හා. අදට ගිහින් එන්නම් තවත් ලස්සන තැනකින් හමු වෙනකන් කියලා. හා අම්මා. අපි ගිහින් එන්නම්. බයි. දෙස පිහිටයි. බයි දෙස් පිහිටයි උම්මා. අපි ආයේ ලස්සන තැනක හමු වෙමු. God bless you.